හරි ඔන්න දැන් අපි ඉන්නේ කොළඹ. කොළඹ නගරයේ සංචාරකයකට තමයි ආවේ. පල්ලිය පිටපැත්තෙන් තියෙනවා. ඉතින් අද යන්න ඉන්නේ නේ. ඔව් දැන් 3-4කට යන්න බලාගෙන ඉන්නවා. නෙළුම් කුළුණට යනවා. ඒක ඊගාවට වීඩියෝ එක කරන්නේ. මොකද ඒක 10ට නේ ඕපන් 10ට අරින්නේ අද සෙනසුරාදා දවසක් වීකෙන්ඩ් එකේ ඉඳ 10ට අරින්නේ. ඒක නිසා 10 වෙනකන් ඉන්න ඕනේ. ඔව් ඒක වෙනවා. ලැජ්ජා වගේ කට්ටිය බල බල යනවා. මේ තමයි රජ පල්ලිය. මේකට තව ජේම් පූල් ආල්ෆා මුස්ලිම් දේවස්ථානය කියලා කියනවා. 1908 තමයි මේ පල්ලිය ඉදිරි කරලා තියෙන්නේ. එතකොට මේක මේ තියෙන රතු සුදු වර්ණ හින්දා තමයි ගොඩක් මිනිස්සු ආකර්ෂණය වෙලා තියෙන්නේ. අනිත් වැදගත් දේ තමයි මේක මුස්ලිම් පල්ලියක් වුණත් අනිත් ආගමික කට්ටියට සහ විදේශ සංචාරකයන්ට මේ පල්ලිය ඇතුළට ගිහලා බලන්න අවස්ථාව හදලා දීලා තියෙනවා. හරි. කාගේස් බිල්ඩින් එක ඔයගොල්ලෝ දන්නේ නැති වෙයි. මෙතන මේ ඔව් හරවල පෙන්න අවුල් කියලා. හරි මෙතන ආවෙත් ෆොටෝ ටිකක් ගන්න අපි. හරි ඊට කලින් කියන්න ඕනේ දැන් අතන බැරියර් එහෙම දාලා තියෙනවා. අද සෙන්සුරාදා මම අපි Facebook එකේ දැක්ක මොකක් හරි මේ උද්ඝෝෂණයක් මොකක් හරි තියෙනවා කියලා. තාම නම් එහෙම දෙන්නේ නැහැ. බලමු ඒකත්. හරි එහෙනම් දැන් අපි යන්නේ කොහෙටද? ගෝල් ෆේස් නේ? ඔව් දැන් අපි යන්නේ. යන් ගෝල් ෆේස් එකට එහෙනම්. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ගෝල් ෆේස් එකට. ගෝල් ෆේස් ජාතික මූදු වෙරළට. මොනවාද? ඒකේ පාර වැරදුනානේ. වැරදුනා කියන්නේ මේ බැරියර් දාලා වහලා. ඔව්. අද අර උද්ඝෝෂණය හින්දා. අර අපි කලින් කිව්ව උද්ඝෝෂණේ ඇත්තටම තියෙනවා. ඒකට කට්ටිය ලෑස්ති වෙලා ඔව් ඔව් දෙන්න ඉතින් මේ පාර හොයාගෙන වෙක්ලගෙන් දාගෙන කරගෙන කොහමරි ආව දැන් මෙතෙන්ට ඒක සුට්ට ඉන්න ගත්තා. හරිම නිස්කලංකයි. ඔව් අපිට අතනින් කෝඩ් සිටිය පේනවා. අවුවයි ටිකක් දැන් දවල් වෙන්න. ගෝල් ෆේස් හොඳ හවසටනේ ෆොටෝස් වලට සන්සෙට් එකේම හරි ලස්සනයි. අපිට අද ඒක බලන්න වෙන්නේ නැහැ. දැන් පහට ගෙදරට දාන්න. හරි ඉතින් ඔන්න අපි චුට්ට වෙලා හිටියා මෙන්න මෙතන. දැන් යන්න ඕනේ අර පැත්තට ෆොටෝ ටිකක් ගන්න. ඔව් යන් ඒ පැත්තට යන් බඩු ටිකක් අරගෙන දැන් ගිහිල්ලා ෆොටෝ කීපයක් ගහලා යන්න ඕනේ. කවරයකට දැන් වෙලාවක් හරියාගෙන ඉන්න. හරි අපි පොඩි අලුත් වැඩක් පටන් ගත්තා. ඔයගොල්ලන්ට පේනවද? හරිනේ. අලුත් වැඩක් අපේ vlog වල කමෙන්ට් කියවන වැඩ. එකක් නේ. එකක් කියවනවා. අපිට දැන් එන හැම vlog එකේම අපි කරපු කලින් vlog එකේ ලස්සන කමෙන්ට් එකක් කියවනවා. එකක් අපිට හැම කමෙන්ට් එකක්ම වැදගත්. හරි ඊට පස්සේ අනිත් කට්ටිය තරහ වෙන්න එපා. තරහ වෙන්න කියන්නේ අපිට ඉන්නේ චූට් මම ආයෙත් කියනවා අපිට පොඩි ඔඩියන්ස් එකක් ඉන්නේ තාම. හරි ඉතින් ඒක අපි අතනට ගිහින් කියමුනේ. ඔයා තෝරන්න මොකද්ද කියවන්නේ කියලා. අද උදේවරු ආපුවමත් ලස්සන අද අහස මේ කොළඹ අහස. කමෙන්ට් එක හරිද? හරි. එහෙනම් කමෙන්ට් එක ඔයාව පෙන්නන්නද ළඟද? සද්දට හැදෙන්නේ නැහැ. හරි. මේ ලිය නෑ මේ පැත්තට යන්න. හරි දැන් හරි. අපේ මේ යාළුවෙක් කමෙන්ට් එකක් කියන්නේ සචිනී අක්කා දාපු කමෙන්ට් එක. ලස්සනයි මාෂි ඔය දෙන්නට අපි හැමදාමත් ආදරේ. ඔය දෙන්න තවත් ට්‍රැවල් කරන්න ඕනේ. මේ වගේ ලස්සන වීඩියෝස් ඕනි අපිට. අපි ඔයාලත් එක්ක හැමදාම ඉන්නවා ආදරේ කියලා දාලා තියෙනවා සචිනී අක්කා. සචිනී. හරි සචිනී අක්කට thank you අපිට මේ වගේ කමෙන්ට් එකක් දැම්මට. හරි. එහෙනම් අපි යද්දි හම්බෙමු. හරි ඉතින් ගෝල් ෆේස් එකට සමුදෙන්න වෙලා. සමුදෙන්න වෙලා. ෆොටෝස් ගත්තා, වීඩියෝස් ගත්තා. අද ආසන නියමයි. ඒ කියන්නේ ෆොටෝස් වලට කලර්ස් නියමයි මේ. හරි. බඩු ටික බිම බඩු කොහෙවත් අපි කොහෙවත්
අරයා බයික් එක පැටලිලා යනවා මන්න අරේ. මෙතන අපේ බයික් එක මෙතන අර යනවා බන්දියා බලන්නවත් නැහැ. ගියා 135ක් ගාවට එනවා. අතන ඩිස්කවරි 135ක් නවත්තලා යයි. යාලා 135 යන්නේ. කොහෙද ගියේ? මෙන්න මේ විදිහට තමයි අපේ නැංගුත් දේශපාලන ගැන මොකක් කතා කරන්න කොළුණ තියෙන්නේ මේ මේවට මියුසික් වලට කොපිරයිට් අද දන්නේ නැහැ නේ හරි කොපිරයිට් වදින්න නැති වෙයි කියලා හිතනවා වැදුනොත් එහෙම එතන සද්ද නැති කරලා හරි මොනවා හරි කරන්නම් අපි මේ වගේ ටිකට්ස් දෙකක් හම්බෙනවා ඒක අරගෙන යන්න තියෙන්නේ කුළුණ බලන්න ටිකක් ලොකු පොලිමක් තියෙනවා මෙතනින් තමයි ටිකට් එක ගන්නෙ මේ පැත්තෙන් ගිහලා කෑම කන්න තියෙන්නේ මේ පැත්තේ හරි ඒකටම අපි කෑම පැත්ත කොහොමද කියලා බලලෙමු කණ්ඩ මොනවද තියෙන්නේ ඒ ටික කොහොමද වෙන්නේ කියලා ඇතුළ සම්පූර්ණ විස්තරයක් දෙන්නම් අපි මෙතන ටිකට් ගන්න කෙනා ලොකු දෙයක් කියන්න නැහැ නේ මේ රුපියල් 500 දීපම ටිකට් දෙකක් දෙනවා. මේක ඇත්තට කියන්නේ. අර පැත්තේ කෑම පැත්තක් තියෙනවා. බලමු මොනවද කන්න තියෙන්නේ කියලා. හරි මෙතන තියෙනවා මැගි එකක් තියෙනවා අයිස්ක්‍රීම් තියෙනවා පොඩි පිට්සා හට් එකක් පිට්සා හට් එකේ පොඩි අර පොඩි වචන් එක තියෙනවා පොඩි හට් එකක් ගහලා ඒක පොඩි එක තමයි හරි දැන් ඇතුල් වෙන තන පෙන්නන්න යන්නේ බලමු මේ ඇතුළට ගියපුවාම මේ වැඩ ටික කොහොමද වෙන්නේ ටිකට් දෙක තියෙනවා බලමු ඇතුළට ආවයින් පස්සේ එතන පිරිමි කට්ටිය එන්න ඕනේ වම් අත පැත්තෙන් ගෑනු කට්ටිය දකුණු අත පැත්තෙන් එන්න තියෙන්නේ ඇතුළ මේ විදිහට තියෙනවා මෙයා කාන්තා පැත්තෙන් මම පිරිමි පැත්තේ කියන්නේ ගෑනු අය මේ පැත්තෙන් පිරිමියා මේ පැත්තෙන් තමයි එන්න තියෙන්නේ මේ විදිහට තියෙන්නේ ඊට පස්සේ මෙතනින් හරි මෙතන පොලිමක් තියෙනවා. ඉතින් මේ පොලිමේ මෙතන දැන් ඉන්න එකව ටික බලමු මොකද වෙන්නේ කියලා. මෙතනට ආවා view point එකට ගියා දැන් ලස්සන ෆොටෝස් ටිකක් එහෙම අරගත්තා මොනවද කියන්න ඕනේ ලිෆ්ට් එකේ ඉද්දි මේ කතාව කියන්නේ ඔව් මේකේ ලිෆ්ට් එක තියෙන ඕගොල්ලෝ දැන්නවත් දන්නේ නැහැ ආසියාවේ මම හිතන්නේ ආසියාවේ තියෙන ස්පීඩ්ම යන ලිෆ්ට් එක මේක මට ස්පීඩ් එක නම් කියන්න දන්නේ නැහැ ටිකක්
සෑහෙන වේගෙන් එනවා ඉතින් තට්ටු 29ක් 29 නේ 29 හරි ඒ ලිෆ්ට් එක කතාවනේ කිකිටි ලිෆ්ට් එක ඉතින් කිව්වා වගේ ආසියාවේ වේගෙන්ම යන ලිෆ්ට් එක කියලා තමයි කිව්වේ ආසියාවේ නෑ මම හිතන්නේ ආසියාවේ දකුණු ආසියාවේ උසම කුළුණ තමයි මේක ඉතින් මේක එතකොට ෆ්ලයි කරලා තියෙන දන්නාද පොඩ්ඩක් ෆ්ලයි කරන්න ටේක් ඔෆ් කරද්දී පොඩ්ඩක් අඟුල් වැටෙන එකක් එනවා. ඉතින් ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් මෙතනදිත් හම්බ වෙනවා. මේ ලිෆ්ට් එක උඩට එද්දී වගේ කන් අඟුල් වැටෙන එහෙම වැඩක් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒක ටිකක් බයයි වගේ නම් මේ චුවින්ගම් එකක් හපාපෙන්න ඉතින් එද්දී ඒක වේගෙන් හපාපා වෙන්න එහෙම අපන්න ඕනේ නැහැ. චුවින්ගම් එකක් ගන්න ඒක ටිකක් අඩු වෙනවා. අනිත් එක එඳ මොනවා කියන්නේ Young girls මොනවද මේ රම්ස අඳින්න ගවුම් අඳින්න එපා ඩියෝ පොයින්ට් උඩ වුණ කරා කරදරයි යන් ළමයි ඒක තමයි කතන්දර ඊට පස්සේ පාකින් කියනවා පල්ලෙහා ඒකත් පෙන්වන්න දැන් අපි ආයි බයික් එකේනේ එතකොට ඔයගොල්ලන්ගේ වාහනේ කරනවා හෙල්මට් තියන තැනක් හම්බුනේ නැහැ හෙල්මට් අරන් එන්න උනා ඉතින් ඕක තමයි කතාව ඔයගොල්ලන්ගේ ඕන් වෙහිකල් එකේ එනවා නම් ඉතින් ත්‍රී වීල් එකක් කාර් එකක් එහෙම එනවා නම් දාන්න පාකින් තියන ඒක පෙන්වන්න නේද ඒකේ පෙන්වන්න බැරුව කියන්නේ ඕක තමයි ඉතින් කතාව හොඳයි ඉතින් ෆොටෝ එකක් ගහගෙන එක්ස්පීරියන්ස් එක ගන්න කැමති නම් එන්න දැන් අපි ආවා ඉතින් බලන්න අවුලක් නැහැ හොඳට තියෙනවා ඉතින් වීව් එකත් හොඳට පැහැදිලි දැන් මේ පැත්ත පෙන්නන්න වටේම පේනවා ඉතින් ඕක තමයි කතාව දැන් කන්න ඕනේ එහෙනම් කන තැනින් හම්බෙනවද ඒ කියන්නේ ඇතුළට ආපුවම ඒ කියන්නේ රූල්ස් ඒවා පැහැදිලි ඉතින් ඔක්කොම පෙන්නන්න ඕනේ නැහැ ඇතුළට ආපුවම තේරෙනවා මේ පැත්තෙන් යන්න පල්ලෙහාට යන්න කියනවා ඊට පස්සේ ඒ කියන්නේ උඩටම එකටම view point එකට ගිහලා ඊට පස්සේ මේ රෙස්ටොරන්ට් එකට ඇවිල්ලා එතන බිමට යන්න තියෙන්නේ පැය භාගයක් කියලා කියන්නේ ඒනොට ඒක හරියටම බලන්නේ නැහැ ඉතින් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් පැය භාගයක් පොඩ්ඩක් වැඩියෙන් වගේ ඉන්න පුළුවන් ඉතින් එහෙම තමයි අපේ එක්ස්පීරියන්ස් එක දැනට කන්න තියෙන්නේ දැන් අපිත් යනවා මෙතන ටිකක් කියලා ඉඳගෙන හිටියා ඉතින් ඒක තමයි කතාව හරි දැන් අපි යන්නයි හදන්නේ නෙළුම් කුළුණේ කතන්දර ඉවර කරලා ඉතින් ඔයගොල්ලන්ට ඒ එක්සිට් එක තියෙන්නේ නෙළුම් කුළුණේ මෙන්න මේ පැත්තේ තමයි ඉස්සරහා මේ පැත්තේ පිටිපස්සෙන් තමයි එක්සිට් එක තියෙන්නේ ඊට පස්සේ ආපු පැත්තෙන් නෙවෙයි යන්න තියෙන්නේ මෙහෙම මෙතනින් මෙන්න මෙහෙන් තමයි යන්න තියෙන්නේ කියන්නේ මෙහෙන් ඇවිල්ලා මෙහෙන් ඇවිල්ලා යන්න තියෙන්නේ ඉතින් එක්සිට් එක තියෙන මේ පැත්තෙන් ඒක කියන්න ඕනේ කියලා හිතන වැදගත් නිසා මේ ආපු පැත්තෙන්ම නෙමෙයි යන්න තියෙන්නේ. දැන් එච්චර ඊගාවට මං ගිහිල්ලා පාකින් පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. හරි දැන් මේ මං ඉන්නේ පාකින් එකේ. මම පෙන්නන්නම් පාකින් තියෙන විදිය. අපේ බයික් එක මේ හරිය දැම්මේ මේ වටේම තියෙනවා බයික්ස් දාලා ඔයගොල්ලන්ට පේනවා ඇති. තව මෙන්න මේ පැත්තේ මේ පාර දිගටත් දාන්න පුළුවන්. ඉතින් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ බයික් එක දාන එක. මම හිතන්නේ පොඩි ටිකට් එකකුත් ගන්නවා පාකින් ස්තරේ එහෙම තමයි. හරි ඔන්න දැන් අපි ඉන්නේ බෙද්දගාන තෙත්බිම් උද්‍යානයේ. බෙද්දගානේ තෙත්බිම් උද්‍යානයට ආව යාළුවනේ. දැන් ඔයගොල්ලෝ මීට කලින් නෙළුම් කුළුණේ ඉන්නවනේ දැක්කේ අපි. ඊට පස්සේ අපි ඇවිල්ලා කාලා බෙද්දගානට ආවා. ඉතින් කොළඹ නෙළුම් කුළුණේ ඉඳලා අපිට කිලෝමීටර් 10ක් විතර තිබ්බනේ. ඔව්. 10ක් විතර තිබ්බා ඉතින් ඒ විදිහට තමයි උනේ. හරි ඉතින් අපිට කියන්නකෝ අපිට බැද්ද ගාන ගැන ඔයාලට කියන ලොකු දේවල් නැහැ නේ. ඔව් ඒ කියන්නේ අතනින් හැරෙන්න මෙතනින් වමට යන්න මෙතනින් එහෙම කියන දෙයක් නැහැ නේ පාක් එකකට ආපුවාම ඉතින් පොඩි අයිඩියා එකක් ගන්න දැන් අපි ඉස්සරහ ඒගොල්ලන්ට පෙන්නවද? ඔව් නේ පේනවා. හරි එහෙනම් බලන්නකෝ කොහොමද දැන් අපි ඉන්න තැන. ඉතින් මේ වගේ තැන් තමයි හැමතැනම ගොඩක් ඒ කියන්නේ තෙත්බිම්
වනාන්තරයක්නේ. එතකොට මේ විදිහට තමයි ඉතින් ලස්සන ෆොටෝස් ගන්න පුළුවන්. ඔය ටික කරගන්න පුළුවන්. කිසි කරදරයක් නැහැ කාගෙන්වත්. ඕන තරම් වෙලා කියන්නේ 6 වෙනකන් අරලා තියෙනවා. ටිකට් ඔව් ටිකට් කිව්වේ නැහැනේ. ටිකට් එකක් 100යි. එක්කෙනෙකුට 100යි. පාකින් තියෙනවා. පාකින් වලට වෙනම ගෙවන්න ඕනි. ඒ 100ට අමතරව ඒක මම හිතන්නේ පැයකට ගාණක් යන්නේ. එතන පාකින් එකෙන් බයික් එක දාන්න ටිකක් අතුරට එන්න ඕන ටිකට් ගන්න. ඔව් පාකින් එකෙන් දාලා ඉවරලා ඇතුළට එන්න ඕනි. ඇවිල්ලා තමයි ටිකට් එක ගන්න තියෙන්නේ. ටිකට් එක අරගෙන තමයි පාක් එකට ඇතුල් වෙන්න තියෙන්නේ. එහෙම තමයිනේ. ඔව්. ඒවා තමයි ඉතින්. ඔව් අපි ගත්ත ෆොටෝස් අනේ ඉතින් දාන්න පුළුවන්. කියන්නේ මේ පාක්කේ ලොකුවට එහෙම පෙන්වන්න දෙයක් නැහැ. පෙන්වන්න දෙයක් නැහැ කියන්නේ මේ අර vlog කරලා ඔයගොල්ලන්ට කියන්න දෙයක් නැහැ. ඉතින් උපදුප කියන්න තමයි වෙන්නේ. මොකද්ද ඒක නිසා මේ කපල්ස් ගොඩක් ඉන්නවා. කපල්ස් තමයි හැමතැනම ඉන්නේ. එතකොට ෆැමිලිස්ත් ඇවිල්ලා තියෙනවා. එතකොට ෆොටෝස් ටික දාමුනේ. ඔව් ෆොටෝස් ටික දාන්න. ඔව් ගහපු ෆොටෝස් ටික දාන්නම් මේ බලන්න. එතකොට ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගත්තා කියන්නේ කොහොමද කියලා. හරි එච්චර තමයි එහෙනම්. තව චුට්ටකින් හම්බෙමු. හරි යන්න දැන් අපි vlog එක ඉවර කරන්න යන්නේ. සමහරවල් අවසානම ටික අපි දැන් අපි ගෙවල් කිට්ටු ඉන්නේ. ඉවර කරන්න කියන්නේ chance එකක් හම්බුන්නේ නැහැ නේ. පැද්ද ගානෙන් ආව ගමන්ම ටක් ගාලා අපි දවල්ට කාලේ හැමම කියන පොඩි දෙයක් තියෙනවා. පැද්ද ගානේ ටිකට් එක පැයකට 40යි. පැයකට බයික් එකකට 40යි. ඉතින් පැය දෙකක් තුනක් 80ක් ඒ විදිහට යන්නේ. ඒ විදිහට තමයි. මොකක්ද කියන්නේ? අර කියන්නේ ඔයාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න bell icon එක click කරන්න මතක් කරලා. හරි. ඔව් ඒ වගේම Facebook page එක තියෙනවා. like එක දාන්න කැමති නම්. ඔව් TikTok එකක් තියෙනවා. Insta තියෙනවා. හරි. අනිත් එක තමයි ඔයගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ගැන. ඒ කියන්නේ කියපු ටිප්ස් එක මොන හරි දැනගන්න හරි මොන හරි ප්‍රශ්නයක් අදහසක් යෝජනා චෝදන ඕන එකක් එක්කෝ කමෙන්ට් එකක් දාන්න නැත්නම් page එකට inbox message එකක් දාන්න. ඉතින් හරි ඒ ටික තමයි ගේම් තියෙන්නේ. අපි පේනවා දන්නේ නැහැ. හරි එහෙනම් ජය වේවා අලුත් ගමනකින්. හාය හම්බෙමු.